2008 අයට සුබම සුබ ආරංචියක් තියෙනවා. ඒ කියන්නේ එයාලා සාමාන්‍ය පෙළ විභාගෙ ලියලා ඒකේ ප්‍රතිඵල අද රෑ නිකුත් වෙනවා කියලා තියෙනවා. අද රෑ එන්න 80%ක් වගේ ඉඩකඩක් තියෙනවා. ඒ වුණාට මේ සතිය ඇතුළට ඉක්මනින් රිසල්ට් එනවා. ඔයාලට කරන්න තියෙන්නේ මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් බටන් එකත් එකපාරක් ප්‍රෙස් කරන්න. ඊට පස්සේ ඔයාලට හරියටම අද රෑ රිසල්ට් එනවා නම් පැය දෙකකට හරි පැය තුනකට හරි කලින් ඔයාලට මැසේජ් එක එනවා. ඒ කියන්නේ අද නැතුව වෙන දවසක ඔයාලගේ රිසල්ට් එනවා නම් පැය හයකට කලින් ඔයාලගේ රිසල්ට් එනවා කියලා ඔයාලට ෆෝන් එකට මැසේජ් එකක් කරන්න තියෙන්නේ. අනික ඒකේ ගොඩක්ම ඔයාලට හම්බෙන්නේ ෆ්‍රී මාව සබ්ස්ක්‍රයිබ් කරොත් විතරයි. ඒ වගේම මගේ WhatsApp channel එකට join වෙන්න ඔයාලා මුලින්ම කරන්න ඕනේ doenets.lk කියන සයිට් එකට යන්න ඕනේ. ඊට පස්සේ ඒකට ඔයාලට ගියාම මේ ඔයාලට පේනවා මම දැන් ඒකට ගියා. එතන තියෙනවා all exam result කියලා. ඔයාලා exam result කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට තෝරන්න වෙනවා O level ද A level ද කියලා. ඔයාලා ඒකේ O level කියන එක තෝරන්න. ඒකල්ලා ඔයාලට තියෙනවා ඔයාලගේ වර්ෂය. දැන් අද රෑ රිසල්ට් එනවා නම් අද උදේ ඒක වෙනස් වෙනවා 2024 25 කියලා. ඊට පස්සේ ඔයාලගේ විභාග අංකය ගහලා ඔයාලා මෙතන තියෙනවා පොඩි පසල් වගයක් පුරවන්න. ඒ පසල් වගය පිරෙව්වම ඔයාලට ඔයාලගේ රිසල්ට් එක බලා ගන්න පුළුවන්. මං ආයෙත් කියනවා මගේ WhatsApp channel එකට join වෙන්න. මගේ channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් දැම්මොත් හරියටම රිසල්ට් එන්න පැය හයකට කලින් ඔයාගේ ෆෝන් එකට මැසේජ් එකක් ගෙන්න ගන්න පුළුවන්. මේක ගොඩක්ම ෆ්‍රී සබ්ස්ක්‍රයිබ් කරන අයට විතරයි. මගේ channel like එකකුත් දාන්න. ඒ වගේම මේක අනිත් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ස්තුතියි.